මෙන්න දැන් ලැබුණු විශේෂ පුවතක්. කොවිඩ් ව්‍යාප්තිය හේතුවෙන් දැනට පනවා ඇති සංචරණ සීමා නැවතත් දීර්ඝ කිරීමට රජය තීරණය කර තිබෙනවා. ඒ අද දිනේදී ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතාගේ ප්‍රධානත්වයෙන් රැස් වූ කොවිඩ් මර්ධනකාරී සාධක බලකායේ රැස්වීමේදී එම තීරණය ගෙන තිබෙනවා. ඒ අනුව දැනට පනවා ඇති නිරෝධායන ඇඳිරි නීතිය නැවතත් සැප්තැම්බර් මස 13 වැනිදා දක්වා දීර්ඝ කර තිබෙන බවයි සෞඛ්‍ය අමාත්‍ය කෙහෙළිය රඹුක්වැල්ල මහතා ප්‍රකාශ කර සිටියේ. කොවිඩ් ව්‍යාප්තිය හේතුවෙන් නිකුත් අගෝස්තු 20 වැනිදා සිට 31 වැනිදා දක්වා නිරෝධායන ඇඳිරි නීතිය පනවන ලැබූ අතර පසුව අගෝස්තු මස 28 වැනිදා ඒ නැවතත් සැප්තැම්බර් මස 6 වැනිදා දක්වා දීර්ඝ කරනු ලැබුවා. මෙන්න එම පුවත නැවතත්. කොවිඩ් ව්‍යාප්තිය හේතුවෙන් දැනට පනවා ඇති සංචරණ සීමා නැවතත් දීර්ඝ කිරීමට රජය තීරණය කර තිබෙනවා. ඒ අද දිනේදී ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතාගේ ප්‍රධානත්වයෙන් රැස් වූ කොවිඩ් මර්ධනකාරී සාධක බලකායේ රැස්වීමේදී එම තීරණය ගෙන තිබෙනවා. ඒ අනුව දැනට පනවා ඇති නිරෝධායන ඇඳිරි නීතිය නැවතත් සැප්තැම්බර් මස 13 වැනිදා දක්වා දීර්ඝ කර තිබෙන බවයි සෞඛ්‍ය අමාත්‍ය කෙහෙළිය රඹුක්වැල්ල මහතා ප්‍රකාශ කර සිටියේ. කොවිඩ් ව්‍යාප්තිය හේතුවෙන් නිකුත් අගෝස්තු 20 වැනිදා සිට 31 වැනිදා දක්වා නිරෝධායන ඇඳිරි නීතිය පනවනු ලැබූ අතර පසුව අගෝස්තු මස 28 වැනිදා ඒ නැවතත් සැප්තැම්බර් මස 6 වැනිදා දක්වා දීර්ඝ කරනු ලැබුවා.